ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. මව්වාස් ඒෂ් ඒ කියන්නේ ඩ්‍රයි රුබියන් වලින්. ඒ කියන්නේ වේලපු ඉස්සන්ගෙන් හදන අරාබි බත් එක. මේක උන්ට එකතු කරලා හදන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක ෆලෝ කරන්න. ඔයගොල්ලෝ ඉල්ලපු අයටත් ගොඩක් ස්තුතියි. ටිකක් පරක් වුණා. ඒකට සමා වෙන්න වීඩියෝ එක දෙන්න පරක් වුණාට. ඉතින් අපි බලමු මේ ඩ්‍රයි රුබියන් එහෙම නැත්නම් මව්වාස් ඒෂ් කොහොමද හදාගන්නේ කියලා අරාබි රෙසිපි එක. යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තවමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. අපි බලමු මේ මව්වාස් ඒෂ් කොහොමද හදාගන්නේ අරාබි ක්‍රමයට කියලා. මේ සඳහා අවශ්‍ය වෙනවා වේලපු ඉස්ස සහ වේලපු මුං ඇට. ඉතින් මුං ඇට පියලි කරපුවා තමයි ඊටාම සුදුසු වෙන්නේ. ඉස්සෙල්ලාම අපි භාජන දෙකකට වෙන වෙනම මේ විදියට මුං ඇට සහ වියලි ඉස්සෝ එකතු කරගෙන හොඳින් සෝදලා ඊට පස්සේ පෙඟෙන්න තියන්න ඕන. ඉස්සෙල්ලාම හොඳින් සෝද ගන්න ඕන. මේ ඉස්සෝ නම් ඉතින් ඊටාම පිරිසිදුට තියෙනවා. ඒත් නැවතත් මම සෝදලා මේ විදියට වතුර එකතු කරලා පෙඟෙන්න තියා ගන්නවා. අරාබි රටවල මේ වගේ වේලපු මුං ඇට තියෙනවා පියලි කරපුවා. ඉතින් ඒක මේ විදියට භාජනයකට එකතු කරලා ඒකත් හොඳින් සෝදලා ඊට පස්සේ පෙඟෙන්න තියන්න ඕන. පැයක් විතර පෙඟෙන්න තිබ්බහම සාමාන්‍යයෙන් ඇති. මේ තියෙන්නේ පොඟවලා නැවත සෝදගත්තට පස්සේ. ඊට පස්සේ අපි මේක මේ විදියට කුඩාවට කුඩු කරගන්න ඕනේ. මේ වගේ මැෂින් එකක ආධාරයෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේක කුඩු කරගන්න. මේ තියෙන්නේ හොඳින් සෝදපු ඒ වගේම වතුර පෙරාගෙන වතුර හොඳින් ඉවත් කරගත්තු ඉස්සෝ. ඉතින් විනාඩියක් තප්පර ගානයි මේ විදිහට යන්නේ මේ චොප් මැෂින් එකේ මෙයා කුඩු කරගද්දී. තප්පර 30කින් වගේ ඔයගොල්ලන්ට පුළුවන් කුඩු කරගන්න. සාමාන්‍ය පොඩ්ඩක් කෑලි වගේ තිබුණට අවුලක් නැහැ. ඒ වගේම හාලුත් මේ තියෙන්නේ පොඟවගත්තු හාල් විනාඩි 30ක් මම මේක පොඟවගෙන තියෙනවා බාස්මති හාල්. මෙතන අරන් තියෙන්නේ බාස්මති හාල් කෝප්ප 2යි. මුං ඇට කෝප්ප 1/4යි. ඉස්සෝ ග්‍රෑම්ස් 250යි. වේලපු ඉස්සෝ ග්‍රෑම්ස් 250යි. ඒ ප්‍රමාණයෙන් තමයි මෙතන අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් ඒ ප්‍රමාණයන් අනුව. මුං ඇටවල මේ වගේ භාගයට භාගයක් තමයි පොතු ඉවත් කරන්නේ. කොටසක් ඉතුරු වෙන විදියට සෝද ගන්නවා. ඊට පස්සේ අපි බටර් ටිකක් සහ ඔලිව් ඔයිල් ටිකක් මේ විදියට ෆ්‍රයි කරගන්නවා. ඒක රත් වෙනකොට අපි ඒකට කපාගත්තු ලුණු කෝප්ප භාගයක්, ඒ වගේම ගාගත්තු සුදු ලුණු මේස හැන්දක්, ඉඟුරු මේස හැන්දක් හොඳින් හීන වෙන්න ගාගෙන ඊට පස්සේ ඒකට එකතු කරගෙන මුං ඇට ටිකක් මේ විදියට කලවම් කරගන්නවා. කලවම් කරලා අපිට මේකට වතුර ලීටරයක් අවශ්‍ය වෙනවා. වතුර ටික එකතු කරනකොට මම ඉතින් උණු වතුර එකතු කරගත්ත ඉක්මනින් උයන්න ඕන නිසා ඔයාලටත් පුළුවන් උණු වතුර එකතු කරගෙන ඉක්මනින් උයා ගන්න. ඊට පස්සේ මේකට අවශ්‍ය වෙනවා තුන පහ. ඔක්කොම මික්ස් තුන පහ. all spicy තුන පහ. කුඩු තේ හැන්දකුත් ඒ වගේම මේකට මම එකතු කරගන්නවා star spicy anis කියන ස්පයිසි එකෙන් එක කෑල්ලකුත් දෙහි ගෙඩියකුත් ඒ වගේම bay leaves දෙකක් කඩ්ඩමම් දෙකක් මේ විදිහට එකතු කරගෙන හොඳින් කලවම් කරගෙන ඊට පස්සේ මේක බාගෙට උයා ගන්න ඕනේ. මේ වීඩියෝ එක විශේෂයෙන් ඉල්ලුවේ ගෘහ සේවිකාවන් අපේ සහෝදරියන්. ඒගොල්ලන්ගේ විශේෂ ඉල්ලීම මත අවසානයේදී 3-5 වර්ගවල නම් සිංහලෙන් සඳහන් කරලා තියෙනවා. එතනින් බලා ගන්න පුළුවන්. මම මේකට කළු දෙහි ගෙඩියක් එකතු කරගත්තා. ඔයගොල්ලන්ට කැමති නම් එකතු කරගන්න. මේක ඔයාලා බාගෙට තැම්බෙනකොට තමයි අපේ හාල් ටික එකතු කරගන්න ඕනේ. සෝදලා දැන් පෙරලා පැත්තකින් තියාගන්න ඕනේ මේ වෙලාවට බාස්මති හාල් ටික. ඒ වගේම මේකට අපි එකතු කරගන්නවා නැවත කොටාගත්තු ඉස්සෝ, අමරගත්තු ඉස්සෝ එකෙන් භාගයක් එකතු කරගන්නවා. ඔන්න මුං ඇට ටික භාගෙට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මම ඒකට හාල් සහ ලුණු ඒ වගේම අපි අමරගත්තු ඉස්සන්ගෙන් කොටසක් එකතු කරගන්නවා. අනිත් කොටස ඉතුරු කරගන්නවා හැෂු හදන්න. ඊට පස්සේ කහ ටිකකුත් මම මේකට එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් සැෆ්‍රාන් කුඩු උනත් එකතු කරගන්න පුළුවන්. විනාඩි 20ක් විතර ගියා මුං ඇට ටික භාගෙට තැම්බෙන්න. ඊට පස්සේ තව විනාඩි 6ක් විතර තමයි උයාගන්නේ මේක මං ඊළඟට. ඉතින් කිසිම රසකාරකයක් එකතු කරන්නේ නැතුව අපිට මේ වගේම රස අරගෙන තමයි මම උයන්නේ. මොකද මේ ඉස්සු කුඩු කරපුවගෙන් භාගයක් දානකොට අපිට හොඳ ප්‍රෝටීන් එකක් සහ ඒ වගේම රසයක් ලැබෙනවා. දැන් මේක අඩු ගින්දරේ අපි උයා ගන්නවා. කළු දෙහි ගෙඩියක් එකතු කරගෙන තියෙනවා. ඔයාලට ඇඹුල් රස වැඩි වෙනවා වගේ නම් භාගයක් වෙනකොට කළු දෙහි ගෙඩිය අයින් කරගන්න පුළුවන්. දැන් මේ භාගෙට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මම ඒකට උඩින් කොත්තමල්ලි කොළ ටිකක් ඉහලා
තැටියක් යටින් තියලා අඩු ගින්දරේ මේක උයා ගන්නවා. මේ හාල් ටික මේ විදියට විනාඩි 6යි උයාගත්තේ හාල් ටික දාලා. ඊට පස්සේ වතුර ටිකක් ඔයාලට පේනවා අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකට පොයිල් කොලයක් තියලා වහලා යටින් තැටියක් තියලා තව විනාඩි 30ක් විතර උයාගත්තාම අපිට හොඳට බත තැම්බෙනවා. ඊට පස්සේ ලුණු කෝප්පයක් පොඩියට මේ වගේ කපලා කබලේ බැද ගන්නවා. ඒකට මම සුදු ලුණු ටිකක් එකතු කරගෙන තියෙනවා. ඒ වගේම ඉඟුරු ටිකකුත් එකතු කරගෙන තියෙනවා. දැන් මේක හැෂු එක හදන්න යන්නේ. මේක අරාබියෙන් හැෂු කියලා තමයි කියන්නේ. ඊට පස්සේ ඒක මුකුත්ම නැතුව බදිනකොට කැරමල් කරගන්නවා වතුර චුට්ට චුට්ට එකතු කරලා. ඊට පස්සේ තමයි අපි මේකට ඉස්සෝ එක එකතු කරන්නේ. ඉස්සෝ කලින් අපි කුඩු කරගත්තු ග්‍රෑම්ස් 250න් භාගයක් ඉතුරු කරගත්තානේ. ඒ භාගයෙන් තමයි මේ හැෂු හදන්නේ. ඒකෙන් භාගයක් බතට එකතු කරගෙන අපි උයාගෙන තියෙන්නේ මේ වේලපු ඉස්සෝ. දැන් මේකත් මම එකතු කරගෙන ලුණු වලට ඊට පස්සේ කළු දෙහි කුඩු එකතු කරගන්නවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට කරඳ මුංගු කුඩු ටිකක් එකතු කරගන්න. ඒ වගේම දෙහි ටිකක් රසය අනුව ලුණු හොඳටම ඉස්සොන්ගේ ලුණු තියෙනවා නම් ලුණු එකතු කරගන්න එපා. මොකද ගොඩක් ඉස්සවල ලුණු තියෙනවා. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් ලුණු ටිකක් එකතු කරගෙන කහ කුඩු චුට්ටක්. ඊට පස්සේ මේක තව වතුර චුට්ටක් උඩින් ඉහලා අඩුම ගින්දරේ තැටියක් තියලා මේ විදියට පොඩ්ඩක් කුක් කරගන්න ඕන. මොකද මේ වේලපු ඉස්සෝ අපි කලින් කුක් කරගත්තේ නැති නිසා හොඳින් මේක කුක් කරගන්න ඕනේ. විනාඩි 20ක් විතර මේක හොඳින් උයා ගන්න අඩු ගින්දරේ. ඊට පස්සේ ඒකට කොත්තමල්ලි කොළ ටිකක් සහ බටර් ටිකක් උඩින් තියලා ආයි වහලා තියලා නැවත උයා ගන්නවා. මෙන්න මේ විදියට තමයි හැෂු එක හදාගන්නේ. ඉතින් මේකට කොත්තමල්ලි කොළ අනිවාර්යෙන් ඕන. කොත්තමල්ලි කොළ සහ ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ඉස්බෙන්ත් කියන එක ඩීල් ඒකට ඩීල් කියලා කියන්නේ ඩීල් කොළ අරාබි මම ඔයාලට වීඩියෝ දාලා තියෙනවා ඩීල් වල. ඒවා එකතු කරගෙන රස වැඩි කරගන්න පුළුවන්, ගුණේ වැඩි කරගන්න පුළුවන්. බත් එක වහන්න කලින් ඒකට සෆ්රාන් ටිකක් එකතු කරා. ඔයගොල්ලන්ට ඒක පෙන්වන්න බැරුව ගියා. සෆ්රාන් ටිකක් අනිවාර්යෙන් එකතු කරන්න ඕනේ. එතකොට අපිට කලර් එකක් සුවඳක් එනවා. සෆ්රාන් හදන විදියත් මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. රෝස් වතුර එකතු කරලා හදාගන්න විදිය. දැන් ඊළඟට අපි මේ තැඹුණු බත් එකට උඩින් විනාඩි 15කට පස්සේ තමයි මේ බත් එක තැඹිලා. ඊටත් විනාඩි 15කට පස්සේ හැෂු ටික එකතු කරනවා. සම්පූර්ණම කවරයක් වගේ මේක වහනවා. ඊට පස්සේ තමයි අපි නැවත තව විනාඩි 15ක් උයාගන්නේ. මේ ස්ටෙප් වලට බත හදාගත්තොත් ඔයාලට මේ බත බෙරි වෙන්නේ නැතුව හොඳ රසකට ඉස්සෝ බත හදාගන්න පුළුවන්. මේක රුබියාන් ඒෂ් කියලා කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම දැනගෙන උයන්න ඕන බතක් අරාබි ආහාරයක්. ප්‍රධාන ආහාර වේලක්. ඒගොල්ලෝ ගොඩක් කැමති. මේකට දක්කුස් තමයි යොදාගන්නේ මේක කන්න. ඉතින් ඔයාලට පුළුවන් මම කලින් වීඩියෝ වල දක්කුස් හදන විදිය තියෙනවා. ඒකෙන් දක්කුස් ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් හදලා ඉවරයි. රස බලන්න තමයි තියෙන්නේ. හරිම රසට ලස්සනට හදාගත්තා. පිළිවෙලට ඔයාලට පුළුවන් මේ පිළිවෙලට ඉස්සෝ බත් එකක් එහෙම නැත්නම් රුබියන් ඒෂ් මව්වස් රුබියන් ඒෂ් එකක් හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්න. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.